හායි ගයිස්, කොහොමද ඔයාලට? අද අපි ඇවිල්ලා ඉන්නේ පීසා හට් එකට. අපි ගියේ අඟහරුවාදා දවසක නිසා ඔෆර් එකක් තිබ්බා. ඕනම ලාජ් පීසා එකකට ඩිලයිට් රේන්ජ් එකේ පීසා එකක් ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් අද අපි try කළේ පීසා හට් එකේ අලුතෙන්ම ඉන්ට්‍රොඩියුස් කරපු ග්‍රෑන්ඩ් ඩිපර් පීසා එක. 3400 ඉඳන් තමයි ස්ටාර්ට් වෙන්නේ. ඔෆර් එකට ඇඩ් කර ගන්නවා නම් ගාණ පොඩ්ඩක් වැඩි වෙනවා. අපි ඔෆර් එකට ඇඩ් කරගත්ත නිසා ඩිලයිට් රේන්ජ් එකේ චිලි චිකන් පීසා එක තමයි try කළේ. ග්‍රෑන්ඩ් ඩිපර් පීසා එකේ ස්ලයිසස් 12ක්ම තියෙනවා. මේ තියෙන්නේ ගයිස් චිලි චිකන් පීසා එක. ග්‍රෑන්ඩ් ඩිපර් පීසා එකට ඩිප්ස් දෙකක් හම්බ වෙනවා. අපි ගත්තේ චීසි ඩිප් එකයි අයිලන්ඩ් ඩිප් එකයි. මේකට ගයිස් ටොපින්ස් හතරක් ඇඩ් කරගන්න පුළුවන්. අපි ඇඩ් කළේ tandoori chicken, spicy chicken, barbecue chicken, chicken salami කියන ටොපින්ස් ටික. ඔයාලට එක්ස්ට්‍රා චීස් එහෙමත් ඇඩ් කරගන්න පුළුවන්. උණුවෙන්ම කද්දි එක මාරම වයිබ් එකක් ගයිස්. ඔයාලත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඩිපර් පීසා එක ගැන කියනවා නම් ඒක මාරම රසයි. හොඳට මොසරෙලා චීස් එහෙමත් ඇඩ් කරලා තියෙනවා. චිලි චිකන් පීසා එකෙත් හොඳ ටොපින්ස් එහෙමත් ඇඩ් කරලා තියෙන නිසා ඒකත් මාරම රසයි. ඔයාලත් අනිවාර්යයෙන්ම ඩිපර් පීසා එක නම් try කරලා බලන්න. මට නම් මේක මාරම සෙට්. කන්න කන්න ආස හිතෙනවා. චීසි ඩිප් එකත් එක්ක ඩිප් කරලා කනකොට තවත් රසයි ගයිස්. මං හිතනවා ඔයාලත් චිලි චිකන් පීසා එක නම් try කරලා ඇති කියලා. අපිට චීසි ඩිප් එක මදි වුණ නිසා තව එකක් ඕඩර් කළා. මොකද අයිලන්ඩ් ඩිප් එකට වඩා ඒක මාරම සෙට්. ඔයාලත් අනිවාර්යයෙන්ම චීසි ඩිප් එකම සිලෙක්ට් කරගන්න. මොකද අයිලන්ඩ් ඩිප් එක නම් පොඩ්ඩක් ස්පයිසි. හැබැයි ස්පයිසි ලවර්ස්ලට නම් මේක අවුලක් නෑ. එහෙනම් මේ වගේ වීඩියෝස් බලන්න දැන් අපිව ෆලෝ කරලා තියාගන්න. බයි බයි.